Hello. Mama ini Arugam Bay. Api yerah tama ya awe. Arugam Bay. Atterama mega adapi kerana ni tegak special wadak. Sri Lanka Tourism Development Authority kat tek kerana wadak. Lanka awe lesser known attractions. Khatiye pennanda kerana wadak tourism board dekeng. Mangga villa inne tourism board lagi katia tekk, api deng adaya nama Arugam Bay surf points solte anna hita agi nino, ide passe hitat plan ngaktiye nawa kumana pattere anna, ide passe okanda pattere anna. Me program meke digata mana ekak, Lanka wate matiye na minisu godak danne nati, avidin honda tang, eva family friendly de, kohumte travel karanne, ide passe eva wala tiye facilities mona de, eva ge deval kianna bala porutuye nawa meke. Dengan biaya nah dan ni, Arugam Bay main surf point dekat. Orang dengan api awil lah ini main surf point dekat Arugam Bay. Metana me katia surf kerana awak game, penawa atet me malu alah nak katia me boat pun awat tena tenak. Samar katiti inna dem me muhudu gil la villa dem boat tu askar na katiti. Mula samai me surfing lessons kia dino dem begini katiti ata kena surfing kena kisi mudah ag dana di katiti ata surfing guna no. Samaan ni metana charges seram baluot payai pay kena vinadi pay kui pay kalak guna nanda. Kerana minadi hatta pahak lesen ni kagitu, mereka lo charge keran ni rupiah tunda hak pagi. Foreigner kene geng, local sata itu ada kena ngadui kelak itu. Dan ni serah beluot, ni hariye, ni alat emas surfing keran purudin agati itu mah inne, ni hari rally produk lokuna, bodi rally dia ni ikhinda lesi instructor tek kagih illa surfing keran ni kena kano. Metana tamai Arugam Bay main surfing point dek, life saving unit dek, special task force dek entamai keran ni. Kami leh makatiya conduit inna metana, balu mau turut dek hilalah. Egalu tu kata kerana bodak, kira dia tamai. Metana egalu inne main reason ni ka life saving. Ewa game tau meten da horakan kerana wagi nak katiya itu pas minisungi dewal nanti unut monohari dia. Egalan meten da complain kerana pulu. Tau dia tamai mereka patangkat terpas egalu beragin tienna lalu jiwita desiya panahak kiter. Main hariye, eh apa tu surfing point dek? Monohari hadisya kono. Metana inna mangi tane tuh dene kiter wagi. Hamagilem. Oke, tamai metana kata. Main surfing point dek, metana tamai me mambos kena restoran tekai, ego langge beach bar agakti no, ni kita dienna. Mana hari bonda tu lelai anjing la beli, balam gila. Tahu dek, me pat tiap dini nena orang, tourist la orang godak katiya, godak kianes siat anu nama ayak me. Kau hebat liter kerana ni, apa kat tinggi purut dakti ni, mana me, kana bona botol, kita pas lunch sheets, anak mana yang mende mende dalan, meten ingah halat ini na board dekak, mehi matpan panaya his botol, his baju na, pariser ed bahar agri me sapura tahana. No liquor on the beach. Abi dengi ana main surf point dek. Professional surfers lata surf kerana bulu antara nada. Itu na godak kati ramadhan ni me Upalis Beach kiwa hama. Itu na Upali Beach surf resort kila resort aktif no. Paranega Arugam Bay. Ini betul sama ian ni. Atau na beginners lage surfing point ke indang meter siak siapa nak kau gitu ian ni.
අපි දැන් සර්ෆ් පොයින්ට් එකෙන් යනවා අරුගම්බේ ටූරිස්ට් පොලිසියකට. ටූරිස්ට් පොලිසියට මේ පැත්තේ සිකියුරිටි ගැන, ඊට පස්සේ කොහොමද ඒගොල්ලෝ ටූරිස්ට්ලට හෙල්ප් කරන්නේ, ඊට පස්සේ කමියුනිටි එකට කොහොමද හෙල්ප් කරන්නේ, ඒ දේවල් ගැන පොඩ්ඩක් අහලා බලන්න. මෙතන ඉස්සරහා තියෙන්නේ සර්ෆ් පොයින්ට් එක, අතන තියෙන්නේ පොලිසිය, අතන තියෙන්නේ ලංච අරන් ඉවරයි. අපි දැන් යන ගමන් ඉන්නේ පීනට් ෆාම් සර්ෆින් පොයින්ට් එකට. අරුගම්බි දැන් කොච්චර දුරදයි ඒක? අරුගම්බි දැන් කිලෝමීටර් 5ක් වගේ තියෙන්නේ. මං හිතන්නේ අපි එතෙන්ට කලින් පාර අරුගම්බි ආව පාර ගියා. මෙතනත් බිසි සර්ෆින් පොයින්ට් එකක්. ඉල්ල බලමු. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ පීනට් ෆාම් සර්ෆින් පොයින්ට් එකට. මෙතනත් අපි ඉන්නවා ටිකක් නේද? අපි කලින් ආව අර කැම්පින් කරන්න අරුගම්බය උප්පාර මෙතෙන්ට ආවා. මෙතෙන් ඇවිල්ලා සර්ෆින් බෝඩ්ස් අරන් පොඩ්ඩක් සර්ෆ් කරන්න ට්‍රයි කරා. හෙට අපි ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් එක්ක වතුරට බහින්න කියලා හිතාගෙන ඉන්නේ. බලමු. මම දැන් ඇවිල්ලා ඉන්නේ පොතුවිල් පොයින්ට් එකටයි විස්කි පොයින්ට් එකටයි. දැන් මම මේ ඉන්න තැන පිටිපස්සෙන් පේන්නේ පොතුවිල් පොයින්ට් එක. අර පැත්තේ අර පේන මේ ගල්පර වලින් එහා පැත්තේ තියෙන්නේ විස්කි පොයින්ට් එක. කතාවක් තියෙනවා මේ මොකද්ද විස්කි එකක් බීලා ගිහිල්ලා හොයාගත්ත තැනක් කියලා. මේ ඇත්තට මේක කතාව දුරට හොයන්න බැරි වුණා. ඒක තමයි අතන් තියෙන්නේ. ගොඩක් ඉම්පෝර්ටන්ට් තැනකට. මම මේගොල්ලන් ඉන්ස්ටාග්‍රෑම් එකේ ගොඩක් කල් දැකලා ඒ වුණාට මේ ඇවිල්ලා බලන්න බැරි වුණා මේගොල්ලන්ව. මෙතන අරුගම්බේ තියෙන රීසයික්ලින් පොයින්ට් එකක්. රීසයික්ලින් මෝර් ඔෆ් ස්මෝල් ෆැක්ටරි. ඊට පස්සේ ඒගොල්ලන්ගේම වෙහිකල්ස් තියෙනවා ප්ලාස්ටික් පිකප් කරගන්න, ඊට පස්සේ ප්ලාස්ටික් සෝට් අවුට් කරගන්න, ඊට පස්සේ අතන ප්ලාස්ටික් ක්‍රෂ් කරලා ඒගොල්ලෝ අනිත් මොනහරි ප්‍රඩක්ට් එකක් වෙනම හදන්න පැකේජ් කරනවා. මෙතන නම වේස්ලස් අරුගම්බේ. ඒගොල්ලන්ගේ පේජ් එක දාන්නම් මම මේකට ටැග් කරලා ගිහිල්ලා බලන්න. ඔන්න මම ආවා දැන් පළවෙනි පන්සල අපේ මේ ට්‍රැවල් සීරීස් එකේ මුහුදු මහ විහාරේ. අරුගම්බේ ඉඳන් මෙතෙන්ට තියෙන්නේ කිලෝමීටර් 3ක් විතර වගේ. මේ ඉස්සරහින් මෙතෙන්ට පේනවා දැන් චෛත්‍ය තියෙනවා. මේ පැත්තෙන් මුහුද තියෙන්නේ. මේන් සර්ෆ් පොයින්ට් එකටත් මෙතන මේ චෛත්‍ය පේනවා හොඳට. මේ ඈතට යනකම්ම පේන නිසා බීච් එක අයිනට දිගට ගොඩක් ඈතට යනකම් පේනවා. වලමුඩට ගිහිල්ලා අවුවනම් ටිකක් සරයි මේ වෙලාවේ. මේ කොහොමත් සර්ෆ් කරනවා නම් වුණත් උදේ පහමාරට විතර හැරිලා වැඩ පටන් ගන්න එක තමයි හොඳම. මොකද අරුගම්බේට පොතුවිල් වලට හොඳටම මේ අවු වැටෙනවා මේ දවස්වල. තව ටික දවසකින් හයි සීසන් එක එන්නේ. මෙහෙ අවු හොඳටම සරයි. මේ තියෙන පන්සල චෛත්‍ය පේනවා මෙතෙන්ට. මෙතන තියෙන කතාව තමයි මේ දන්නව ගොඩක් අය මේ විහාර මහදේවිව කැලණියෙන් බෝට්ටුවක නැග්ගවලා මේ මුහුදට බිලි දුන්නා. ඒක කතාවක් තියෙනවා. මේ මෙතන මේ ඉස්සරහින් තමයි එයා මේ ගොඩ බැස්සේ කියලා. ඒකෙම තවත් කතාවක් තියෙනවා. එයා මෙහෙ නෙමෙයි කිරින්දෙන් ගොඩ බැස්සේ එහෙම කියලා. දෙකෙන් හරි එක මොකද්ද කියන එක කියන්න හරියට මට දැනීමක් නැහැ. ස්ටෝරිස් දෙකක් තියෙනවා. එකක් මෙතනින් ගොඩ බැස්සා කියන එක. එතකොට මේක මුහුදු මහ විහාරය වුණා කියලා. අනිත් එක කිරින්දෙන් ගොඩ බැස්සා කියන එක. මෙතන චෛත්‍ය තියෙනවා. එහා පැත්තේ පන්සල තියෙනවා. හාමුදුරුවරු ඉන්න. ඒ ටික තමයි මුහුදු මහ විහාරයේ මේ ටිකේ තියෙන්නේ.
අපි දැන් ඇවිල්ලා ඉන්නේ මගුල් මහ විහාරයට. එනකොටම බෝඩ් එකක් ගහලා තියෙනවා හොයාගන්න ලේසි මගුල් මහ විහාරය කියලා. මෙතන තියෙන ස්ටෝරි එක නම් කාවන්තිස්ස රජතුමා විහාර මහදේවිව මැරි කළා කියලා කියන්නේ මේ ප්‍රමිසස් එකේ මෙතන. ඊට පස්සේ තමයි මේ මෙතන විහාරය හදලා තියෙනවා කියලා කියන්නේ. ඒකටත් වෙන වෙන ස්ටෝරිස් තියෙනවා. සමහර අය කියනවා දාසු වෙන රජතුමා පස්සේ හදපු පන්සලක් කියලා. සමහර අය කියනවා කාවන්තිස්ස රජතුමා හදපු එකක් කියලා. ගොඩක් කල්න ඉතින් මේ කින්ද ඉස්සරහට කාලය ගත වෙන්න ස්ටෝරිස් වෙනස් වෙනවා. ඒ වගේ දෙයක් තමයි. අර පැත්තට යන්න ඕන. අපි ගිහිල්ලා බලමු ඉතින්. පන්සල ඇතුළට අපි ආවා. ඇත්තටම එළියෙන් පොඩි පන්සලක් වගේ පෙනුනට මෙතෙන්ට අවිල්ලා බලනකොට මේක ලොකු ප්‍රදේශයක් පුරා විහිදිලා තියෙනවා. මෙතෙන්ට කියන්නේ මෙතන බෝඩ් එකක් දාලා තියෙනවා වෘක්ෂ අභය භූමිය කියලා. අර පැත්තේ පරණ චෛත්‍ය තියෙනවා. ඊට පස්සේ මෙහි ගල් කණු ගොඩක් තියෙනවා. මෙතන මේ ටික පේනවා නම් ගොඩක් ලොකු මේ කොට කපපු ගල් තමයි තියෙන්නේ. කිරි වෙහෙර කියලා බෝඩ් එකක් තියෙනවා කිලෝමීටර් එකහමාරක් එහා පැත්තට කියලා. මට දැන් මේ මෙතන තිබිලා හම්බුණා මේක මොන වගේ එකක් වගේද පේන්නේ මේ දෙක. අලි දෙන්නෙක්ගේ ඔළුවේ හිස් කබල් දෙකක්. ස්කල් එක අලි දෙන්නෙක්ගේ. මගුල් මහ විහාරයේ තියෙනවා මේ විශේෂ සඳකඩ පහනක්. ඒකේ විශේෂත්වය තමයි මේ අනුරාධපුර යුගයේ අපට හම්බෙන සඳකඩ පහන් වලට වඩා විශේෂ දෙයක් ඒක මෙහි විතරයිලු හම්බෙන්නේ. මෙහි විතරයි දකින්න තියෙන්නේ මේක ඉන්න වටේ මේ සඳකඩ පහන යන අලියගේ ඇත් ගොව්වෙක් ඉන්නවා පිටේ. ඒ වගේ එකක් මේ වෙන ලංකාවේ කොහෙවත් නැහැ. ඔය දැන් මෙතන ඔය ඉන්නේ අලියගේ පිටේ. මෙන්න මෙතන ඇත් ගොව්වෙක් තමයි ඔය පිටිපස්සේ ඉන්නේ. ඒක තියෙනවා මේ වටේම අලි කොටලා තියෙන එකේ. ඒක තමයි විශේෂත්වය. අනුරාධපුර පොළොන්නරුව යුගයට වඩා තියෙන විශේෂත්වය ඒක තමයි. මෙතන තියෙනවා මේ අපේ ධාතුසේන මහරජතුමා හැදුවට පස්සේ සෙල්ලිපියක් පිටවල තියෙනවා. ඊට පස්සේ රජවරු මෙතන කොහොමද විහාරය කරගෙන යන්න ඕන ඒ දේවල්. මේක පිළිමගයක්. පිළිමගේ මෙතන පෙන්වන්න ඕන දෙයක් තියෙනවා. මේ අර පුරාවිද්‍යායකෙන් හිටපු එක්කෙනා තමයි කිව්වේ මෙතන මේ දිගට තියෙන්නේ ගල්පෝරුවක්. මේ ගල්පෝරුවේ මෙතන ගෙවිලා තියෙනවා. මෙතන ගෙවිලා තියෙනවා. ඊට පස්සේ අර හරිය ගෙවිලා තියෙනවා. ඒ කියන්නේ එයා කියන්නේ මෙතන මේ කලින් ජීවත් වෙලා මේකට ඉඳලා තියෙන්නේ මේ පැත්තේ අඩි 8ක් 9ක් විතර උස ලොකු යෝධයෝ කියලා. ඒ කියන්නේ දැන් ඇවිදිනකොට එහෙම ඈතින් අඩිය තියලා යන්න කියලා කියන්නේ. එතකොට එයාගේ ශරීරය ටිකක් ලොකු එක්කෙනෙක් වෙන්න ඕන. මම හිතන්නේ ඒ වගේ තව ටිකක් විස්තර හොයලා බලන්න ඕන. සමහර විට ඇත්තක් තියෙන්නත් පුළුවන්. අපි ඇවිල්ලා ඉන්නේ පානම ටැංක් එක පැත්තට. කිඹුලෝ ඉන්නවා කියලා මේ කිඹුලෝ බලන්න ආවේ. මෙතන බෝඩ් එකක් දාලා තියෙනවා කිඹුලන් බහුලව ගවසන ප්‍රදේශයක අවධානයෙන් කටයුතු කරන්න. අපි ආවේ මේකේ. තවත් කට්ටිය ආවා ටොක් එකේ. මේ පැත්තට යන්න ඕන. Holy
చూసి. You can obviously see there are like 1, 2, 3, 4, 5, 6, 7, 7 crocs here. దినపారితమై ఒకంద దేవాలయట పాదయాత్ర ఎన్న కట్టి గీళ్ళ తీన కట్టి ఏదైనా అన్న విస్తరం వైపు కట్టి దాన్నో పాదయాత్ర అన్నిటి మే పారేమ మెదన తమ ఎంట్రన్స్ ఇక మే పారితమై ఒకంద దేవాలయట అన్న దానట మొత్తం పరక్కు వెళ్ళి అది అన్నీ మే సామాన్య పాకేక వాహనం హతరట బలమో గీల అపో హెర్ల ఎన్న వేద్దాం ఎత్న అతను డ్యాన్న అంబునా దెంగలావ అతరై తీసుపాయి నేపెత్తి మోటి కక్కిన్న ఉండదా హోయల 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 మే కుమన ఎత్తులు అప్పుడ అంబునా అలియక్ తని అలియక్ ఫ్రెండ్లీ ఊరెక్కిన్న మెన్నేనా అది కాకుండా డ్యామేజ్ అది ఏంటి కలింగ్ కిములు ఎక్కడు ఇక ఎవరు కూరగా గాయాన్ని మిత్రం అప్పట నేషనల్ పార్క్ కదురుడు అవడం వస్తే మీ వాహనం బహిన్నది నచ్చుకున్నాడు మిత్ర తిన పక్షి తొరసూరు మధ్యస్థానే గెలగా కెత్తనింగ్ అప్పట బెహల ఉడడికి ఇల్ల బట్టే మేము ఇతను పెళ్లిగన్స్లో అయినాడు దండంగా కూడా పెట్టవుదాలు సద్య అయినా మిత్ర కేగాహనం బలన్న పులు విసిదల విసికరణ కట్టి మాలు వాళ్ళను మెతన నీలంగ అవి దిన హరి వతురు గొడక్ నా అడ్డు వతురు మాలు అహువేలా అయినా మే మాడు తా బాహు నా మీకి రైట్ మాలు అల్లాల తీయండి అరే అవి అనో అరే అలి సమహార తంగల ఎరనా వడి మే యాగ్యాన్ని అలి అడి దీపు తంగల అలియకి హిందీ అనో మీకి మే అడిగి తీయాల ఏమట అడిగి తీతి అన్న గీలకి టెక్నిక్స్ బ్రో మీ పేరేమైతే మీ వతురే అట్టి మీ తీయ లొక్కు అడి ఏమో మే అలి అలి అడిగి తీపు అడితామా మే మీ పేరుని ఎగర అడిగి తిప్పో తెరన్న రైట్
පානම විලේජ් එකට පානම ගමට මෙහි තියෙනවා මේ සමහර අය ට්‍රැවල් කරන අය දන්නවා ඇති හෝම් ස්ටේ කල්චර් එක මේ පිටිපස්සෙන් පේන ගෙදර ඔස්ට්‍රේලියන් ඒඩඩ් හෝම් ස්ටේ එකක් ඒ කියන්නේ කවුරු හරි ට්‍රැවල් කරන කෙනෙක්ට එන්න ඇවිල්ලා ඉන්න ඕන නම් විලේජ් එකක ඇත්තම විලේජ් එක්ස්පීරියන්ස් එක බලන්න හෝම් ස්ටේ එකක ඉන්න පුළුවන් ඒගොල්ලෝ ඇත්තටම ඒගොල්ලන්ගේ ගෙදරින් කාමරයක් දෙකක් වගේ තමයි දෙන්නේ යන කෙනාට එතකොට ගෙදර කට්ටිය වෙන කැම කන්න පුළුවන් ඊට පස්සේ ගෙදර කට්ටියගේ ඇක්ටිවිටීස් ඒගොල්ලන්ගේ කොහොමද ජීවත් වෙන්නේ ඒගොල්ලන්ගේ කල්චර් එක ඒ දේවල් හැමදේම මේ දැනගන්න පුළුවන් කෙනෙක්ට හෝම් ස්ටේ එකක නැවතුනොත් ඒක තමයි මේ හරිය වෙන්නේ මම දන්න විදිහට මේ හරියේ දැන් කට්ටිය කියපු විදිහට හතක් අටක් විතර වගේ තියෙනවා මේ මෙතන කහලක් තියෙනවා ඔස්ට්‍රේලියන් ඒඩ් කියලා පියදාර මේ පානම කැම්පින් ආපු වෙලාවේ කාපු වැඩයක් තිබ්බා මේ දැන් කැම්ප මාසයි දෙතෙන් තාවක් කන්න දැන් පරිප්පු එක මේ රෝස් පාන් එක මේ සාමාන්‍යයෙන් අපි කන රෝස් පාන් වලට වඩා මේ දෙපැත්තම රෝස් කරලා තියෙන මේක. එහෙම ටික බිස්කට් වගේ අමුතු රහස් තියෙනවා. අය චිකන් දියයිනේ මේ පාන් එපා One last order. Thank you. And we ate like whole lot. 16 vade and some roast pan already. It's 310. මාරු මහන්සි වේව්ස් තුනක් විතර වගේ සර්ෆ් කරගන්න පුළුවන් වුණා ෂේප් එකේ බලමු අපි පොඩ්ඩක් අතෙන්ද ගිහිල්ලා වෙන කට්ටිය සර්ෆ් කරන අය වගේ වීඩියෝ එකක් ගන්න පුළුවන්ද කියලා කරන්න ටිකක් පුරුදු වුණා මේ අපි දැන් මෙතන යන්න කියලා බැලුවේ මේ මළු අල්ලගෙන එන කට්ටියගේ බෝට් වෙන තැනක් තියෙනවා මෙතන ටිකක් එහා පැත්තේ මේ එතෙන්ට අපි ගිහිල්ලා පොඩ්ඩක් බලන්න කියලා හැදුවේ තාම කට්ටිය එහා පැත්තේ අතන නම් ෂූට් කරනවා තව විනාඩි 20ක් විතර මෙතන ඉඳලා අපි යනවා ඒ පැත්තට අපි සර්ෆ් කරලි වෙලා දැන් ආවා ආයෙත් මේන් සර්ෆ් පොයින්ට් එකට මේ දැන් මෙතෙන්ට බෝට් වෙනවා මාළු අරගෙන ඒක බලන්න ආවේ දැනටමත් මාළු බෝට්ටු ටිකක් ඇවිල්ලා අර පැත්තේ තියෙනවා තව බෝට්ටු ටිකක් ඒ ටිකත් මෙහෙට එනවලු සමහර අය මෙතන දැල් තෝරනවා මොනාද කොරල් බීච් කොරල් දන්නද
ట్రీస్ ఫిష్ ట్యాంక్ కట్టిదాన్ని